ශ්‍රී ලාංකේය රූපවාහිනී වංශ කතාවේ පුරෝගාමීක වූ ගිවන්ත අර්ථසාද් සිනමා ටෙලි ඇසිදිසි නිර්මාණකරණයේ විශේෂඥ ප්‍රයෝගකරුය. සිනමා වෙනුත් රූපවාහිනීනුත් මාව හඳුනගත්තට අපේ රටේ බොහෝ දෙනෙක් මම අදටත් බැඳිලා ඉන්නේ මුද්‍රණ කර්මාන්තයත් එක්ක. මම මුද්‍රණ ශිල්පියෙක්. ඒකම වේදිකා නාට්‍යවල කලා අධ්‍යක්ෂ හා අංගරචන ශිල්පියෙක් හැටියට කටයුතු කරා. මට කාටුන් චිත්‍රපට කරන්න ආසාවක් තිබුණ නිසා ඒකටත් අත ගැහුවා. ඒතර මට අවුරුදු 20 දී තමයි සම්මානයක් හම්බුනේ මුලින්ම ලංකා චිත්‍රපට විචාරක ලේකක සංගමයෙන්. මේ කාටුන් චිත්‍රපටයක් හැදුවට. හැබැයි කැමරාවක් තිබුණ නැහැ. ඒකින්ද දලසයා පටේ අතින්ම තමයි රූපෙන් දී ඉන්දියන් තීන්තෙන් කටු පෑනින්. එහෙම කරලා කැමරාවක් හැදුවා ලංකාවේ. ගැමුණු ගිහින් කියපන් මම මගේ සේනාවෙක් එනවා පුළුවන් කෙනෙකුට රජකම ගන්න කියලා මම කොයි වෙලාවකවත් පුරුදුල හිටියේ නැ බෑයි කියන්න පුළුවන් කියන අදහසෙන් හැම වෙලෙම හිටියේ ලූෂන් බුලත්සිංහලයි බන්දුල සිතානගේ දවසක් ඇවිල්ලා කිව්වා අපි නාට්‍ය ගේන්න යනවා රූපවාහිනියට බෙරහඬ තමයි මුලින්ම ගේන්නේ අපිට පුළුවන් ද බෙරහඬ ඇහෙනකොට අර සිරස්තල කැඩිලා ගිහිල්ලා ආයි හම් වෙනවා දාන්න මොක පුළුවන් කනපිට අකුරු ඇඳලා කඩදාසි රූපගත කරේ තෙල් ට්‍රේ එකක් හරහා. එතකොට හරි පැත්තට පේනවා නමුත් තෙල් ට්‍රේ එක හොල්ලපු ගමන් අර අකුරු කැඩෙනවා. ඉතින් මේ වගේ සරල තාක්ෂණයක් තමයි එදා උපයෝගී කරගත්තේ අද පරිගණක වලින් කරන දේවල්. එදා ජාතික රූපවාහිනියේ මාධ්‍ය රූප සජීව කරන අංග රචන පසුතල නිර්මාණ මේ ඒකක හතරම මට වැඩ බලන්න තිබුණු අවස්ථාවේ 50ක් විතර කට්ටියක් හිටියා මේ ඔක්කොගෙම. ඒගොල්ලොත් එක්ක අපි සුහදව වැඩ කරා. පාසල් දරුවන්ගේ නම් මගේ වයසට කිට් වෙන පුද්ගලයන් දක්වා අදරත් මන් දැනුම බෙදා දෙනවා. ඒ හැම දෙයකින්ද මමත් සතුටක් ලබනවා. හැබැයි දැනුම දෙනකොට මගේ දැනුම තව වර්ධනයක් වෙනවා. ඉතින් මම ඇත්තටම විවෘතව ඉන්නවා හැමෝටම මම දන්න දේවල් කියලා දෙන්න.